පට්ටිපොලට මෙන්න විස්තරේ. අපි කොළඹින් ගමන් ආරම්භ කරලා රත්නපුර පැල්මඩුල්ල පිළිගුල් හොය වෙනකන් ඇවිල්ලා කළුපහන හන්දියෙන් බමරකන්ද දියඇල්ල බලාගෙන යකාගේ පඩිපෙළ හරහා පට්ටිපොලට එන්න තමයි අපේ පළවෙනි රූට් එක තිබුණේ. ඉතින් කළුපහන හන්දියේ ඉඳන් බඹරකන්ද දක්වා වෙන පාර ඉතාම සුන්දරයි සහ ලේසියි හොඳට හදලා තියෙනවා. ඉතින් අපි කළුපහන හන්දියේ ඉඳලා ඊටාම ලෙහෙසියෙන් බඹරකන්ද දියඇල්ල ගාවට ළඟා වුණා.
ඉතින් බඹරකන්ද ඇල්ලේ සුන්දරත්වයත් තාම අපූර්වට විඳගෙන අපි අපේ ගමනේ තීරණාත්මකම කොටසට එළඹුණා. ඒ තීරණාත්මක කොටසේ වෙච්ච දේවල් කියනවට වඩා මම හිතන්නේ බලන එකම වටිනවා. අපි සතියකට පමණ පෙර ඉඳන් මේ ප්‍රදේශයේ තියෙන කාලගුණය ගැන ඉතාමත් සෝදිසියෙන් සෙවිල්ලෙන් හිටියේ. ඉතින් වැස්ස කියන සාධකය අපේ ගමනට ගොඩක් බලපෑවා. ඉතින් ඒ සාධකය තීරණාත්මක නිසාම අපි ඒ වෙනුවෙන් ලැහැස්ති වුණා. Padi lagi ya? 1 kilometer. Uru, one, uru. Oh iya. Oh yeah. Ayah. Aduh. 6 kilometer. Nanti